හෙලෝ සුබ දවසක් සියලු දෙනාටම අද මෙඩ්සිච් එකේ ඔයගොල්ලොත් එක්ක කතා කරන්න ඕගොල්ලෝ හැමෝම දන්න ඖෂධයක් ගැන ඒ පිරිටන් වල ජෙනරික් නේම් එක තමයි ක්ලෝපෙනරමීන් කියලා අපි හඳුන්වන්නේ. මේක H1 receptor antagonist. එහෙමත් නැත්නම් antihistamines group එකේ drug එකක්. antihistamine එක කියන්නේ මොකක්ද කියලා සරලවම කිව්වා. අපේ ඇඟේ නැත්නම් අපේ ශරීරයේ ආසාදන ප්‍රතික්‍රියා ඇති කිරීම සඳහා දායක වෙන්නේ හිස්ටමින් කියන සංයෝගය. ඒකේ ක්‍රියාකාරීත්වය අඩපණ කරන්නේ antihistamines මගින්. මේ ක්ලෝපෙනරමීන් වල ඉන්ඩිකේෂන්ස් නැත්නම් භාවිතයන් ගැන කතා කරනවා නම් මේක ප්‍රධාන වශයෙන්ම රයිනිටිස් තත්ත්ව නැත්නම් අපි කියන ශ්ලේෂ්මල ප්‍රදාහය නැත්නම් කෙටියෙන්ම කිව්වොත් පීනස් වගේ තත්ත්වවලදීත් භාවිතා කරනවා. ඊට අමතරව hay fever කියලා කියන්නේ ආසාත්මිකතාවයක් නිසා ඇති වෙන පුළුවන් පීනස් තත්ත්වයක්. ආසාත්මිකතාවයක් නිසා ඇති වෙන පුළුවන් පීනස් තත්ත්වයක් කිව්වහම ඔයගොල්ලෝ හිතනවා ඉතින් මොනවා වගේද කියලා. ඒකට කියන අපි උදාහරණ කිහිපයක් දුන්නොත් සුරතල් සතුන් මගින් නැති වෙන ආසාත්මිකතාව නැත්නම් අපි කියනවා මල්වල රේණු ආග්‍රහණය කිරීමෙන් නැති වෙන ආසාත්මිකතාව නැත්නම් දූවිලි මගින් නැති වෙන ආසාත්මිකතාව මේකට උදාහරණ වශයෙන් දෙන්න පුළුවන්. ඊට අමතරව අපි කියන අර්ටිකේරියා නැත්නම් සමය ඇති වෙන පළු දැමීම වගේ තත්ත්වවලදීත් මේක භාවිතා කරන්න පුළුවන්. ඊට අමතරව ඉන්සෙක්ට් බයිට්ස් මීමැස්සන් බඹරුන් වගේ සත්තු විද්දාම ඇති වෙන ආසාත්මිකතාව වළක්වා ගන්නත් මේක භාවිතා කරන්න පුළුවන්. ඊට අමතරව ෆුඩ් ඇන්ඩ් ඩ්‍රග් ඇලර්ජි ආහාර සහ ඖෂධ ආසාත්මිකතාවවලදීත් ඇති වෙන ඒ වගේ තත්ත්වවලදීත් භාවිතා කරන්න පුළුවන්. ඊට අමතරව කන්ජක්ටිවිටිස් කියලා අපි කියනවා. ඒ කියන්නේ අක්ෂිපටල ප්‍රදාහය නැත්නම් මේක අපි පින්ක් අයි කියලා හඳුන්වනවා. මේ වගේ තත්ත්වවලදී මේක ප්‍රධාන වශයෙන් භාවිතා කරන්න පුළුවන්. මේකේ සයිඩ් ඉෆෙක්ට්ස් ගැන කතා කරනවා නම් ප්‍රධානම සයිඩ් ඉෆෙක්ට් තමයි ඩ්‍රව්සිනස් කියලා කියන්නේ නිදිමත වෙන්න පුළුවන්. එහෙනම් වාහනයක් ඩ්‍රයිව් කරන කෙනෙක් නම් නැත්නම් මැෂින් එකක් යූස් කරන කෙනෙක් නම් හරිනම් ඒක ගැන වඩාත් සැලකිලිමත් වෙන්න ඕනේ. ඊට අමතරව ඩ්‍රයි මවුත් කට වේලීම, බ්ලඩ් විෂන්, බොඳ වී පෙනීම, අපි කියන නෝසියා and headache, කියන්නේ ඕකාරයේ වමනය, හිසරදය, වීක්නස් තෙහෙට්ටුව මේ වගේ දේවල් ඇති වෙන්න පුළුවන්. මේකේ ප්‍රධාන වශයෙන්ම මේක සිවියර් ලිවර් ඩිසීස් එකක් නැත්නම් අපි කියනවා දරුණු අක්මා රෝගයක් තියෙන කෙනෙක් නම් මේක භාවිතය ගැන වෛද්‍ය උපදෙස් ගන්න ඕනේ. මොකද ඒ වගේ කෙනෙක්ට කෝමා තත්ත්වයක් ඇති වීමේ අවදානමක් තියෙනවා. ඊට අමතරව අපි කියනවා ඇල්කොහොල් භාවිතා කරනවා නම් ඇල්කොහොල් මගින් මේකේ සෙඩේටිව් ඇක්ෂන් එක වැඩි කරන්න පුළුවන්. ඒක නිසා ඒක ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. ඊට අමතරව CNS ડિප්‍රෙෂන්ස් අපි කියනවා ක්ලොනොසිපෑම්, ඩයිසිපෑම්, ක්ලෝඩයිසිපොක්සයිඩ් වගේ අපි කියනවා බෙන්සෝඩයිසිපීන් ගෲප් එකේ ඖෂධ නැත්නම් අපි කියනවා ප්‍රිමිඩෝන්, පිනෝබාබිටෝල් වගේ බාබිට්‍රේට්ස් ගෲප් එකේ ඖෂධ මගිනුත් මේකේ සෙඩේටිව් ඇක්ෂන් එක වැඩි කරන්න පුළුවන්. ඒක ගැන වෛද්‍ය උපදෙස් ඔබ ලබා ගත යුතුයි අනිවාර්යයෙන්ම මේක ගැනීමට පෙර. ඊට අමතරව එපිලෙප්සි නැත්නම් අපස්මාරය වගේ තත්ත්වවලදීත් අපි කියනවා මේක භාවිතයෙන් ගැන අපි කියනවා වෛද්‍ය උපදෙස් ගන්න ඕනේ. මොකද ඒක අහිතකර වෙන්න පුළුවන්. ඒක නිසා ඒක ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. ඊට අමතරව මේක ප්‍රෙග්නන්සි සහ බ්‍රෙස්ට් ෆීඩින් කියන්නේ කිරිදෙන අවධියේදී සහ අපි කියනවා ප්‍රෙග්නන්සි පීරියඩ් එකේදී ගර්භණී කාලයේදී මේක අවොයිඩ් කරන්න ඕනේ. මේක භාවිතයෙන් වැළකී සිටින්න ඕනේ. ඊට අමතරව කියනවා නම් මේකේ දැන් අපි ඩෝස් එක ගැන කතා කරනවා නම් ප්‍රධාන වශයෙන්ම මේක සිරප්, ටැබ්ලට් සහ ඉන්ජෙක්ෂන්ස් වශයෙන් තමයි ගන්න තියෙනවා. ටැබ්ලට් එකක මිලිග්‍රෑම් 4ක් 4 මිලිග්‍රෑම් අඩංගු වෙනවා. සිරප් එක ml 5ක 2 මිලිග්‍රෑම් මේක අන්තර්ගත වෙනවා. මේක අපි ඩෝසේජ් එක දෙන විදිහ ගැන කිව්වොත් සාමාන්‍ය වැඩිහිටි කෙනෙකුට අවුරුදු 12 සිට ඉහළ කෙනෙකුට අපි කියනවා දවසකට උපරිම මිලිග්‍රෑම් 24ක් වෙනකම් ගන්න පුළුවන්. ඒ කියන්නේ පෙති එක බැගින් පැය 4කට නැත්නම් 6කට සැරයක් ගන්න පුළුවන්. කියන්නේ උපරිම දවසට 6 පාරක් මේක ගන්න පුළුවන්. ඊට අමතරව පොඩි අයට දෙනකොට සාමාන්‍ය අවුරුදු 12න් පල්ලෙහා ළමුන්ට දෙනකොට සාමාන්‍යයෙන් අපි සිරප් එක භාවිතා කරද්දී මේක ආකාර 3කට දෙන්න පුළුවන්. අවුරුදු 2කින් 15ට, අවුරුදු 2කින් 15 සහ අවුරුදු 2 සිට 6 දක්වා සහ අවුරුදු 6 සිට 12 දක්වා. ඒතර 2කින් 15 දෙනකොට මේක දෙන්න ඕනේ 2.5 ml ගානේ දවසට දෙපාරක්. يعني තේ හැඳි භාගය බැගින් දවසට දෙපාරක් දෙන්න ඕනේ. නැත්නම් ඒක වෛද්‍ය උපදෙස් මත දෙන්න ඕනේ. විශේෂයෙන්ම අවුරුද්දට අඩු ළමුන්ට දෙද්දී ඊට අමතරව කියනවා නම් 2 සිට 6 දක්වා දෙද්දී 2.5 ml ගානේ දවසට දෙපාරක් දවසට පැය 4කට නැත්නම් 6කට පාරක් මේක දෙන්න පුළුවන්. ඊට අමතරව 6 සිට 12 දක්වා දෙද්දී 5 ml ගානේ කියන්නේ තේ හැඳි එක ගානේ පැය 4කට සැරයක් නැත්නම් 6කට සැරයක් මේක භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ කරුණු ටික තමයි මට ඔයගොල්ලෝට ගේන්න ඕනුනේ. මෙතන මොන හරි අඩුපාඩුවක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. සුබ දවසක් එහෙනම් සියලු දෙනාටම බොහොමත්ම ස්තුතියි.